මේ පොළොව තලයේ මත එහෙම නැත්නම් මේ අපිට පේන මහ පොළොව මත ජීවත් වෙන ජීවීන්ට වඩා විශාල ප්‍රමාණයක් මේ මහ පොළොවෙන් යට ඉඳගෙන අපිට මේ මහ පොළොව මත ජීවත් වෙන ඒ ජීවීන් හැමෝටම හැම ජීවියෙකුටම අවශ්‍ය කරන දේවල් මහා යන්ත්‍රාගාරයක් වගේ එහෙම නැත්නම් මහා කම්මලක් වගේ අපිට අවශ්‍ය කරන දේවල් මේ මහ පොළොව මත ජීවත් වෙන ජීවීන්ට අවශ්‍ය කරන දේවල් නිෂ්පාදනය කරනවා. අපි කාලයක් තිස්සේ මේ රසායනික භාවිතය එහෙම නැත්නම් මම ඇත්තටම කියනවා මේ රසායනික අවභාවිතයින්ද අපි මේ මහ පොළොව යට ඉඳගෙන අපිට මෙපමණ සේවයක් කරන ඒ ජීවීන් ගැන අමතක කරලා අපි ගොඩාක් මේ මහ පොළොවේ යට ඉඳගෙන අපට ඒ සහයෝගය දෙන ජීවීන්ව අපි මේ මහ පොළොවෙන් ඉවත් කරලා. ඒකයි මම හැමදාමත් කියන්නේ අපි මේ මහ පොළොවේ පණ කියන්නේ මේ මහ පොළොවට පණ තියනවා කියන්නේ මේ ඉන්න ජීවීන් හින්දා. ඒකයි රසායනික භාවිතයත් එක්ක අපි මේ මහ පොළොව මරලා කියලා ඇත්තටම අදහස් කරන්නේ. 1949 ඉන්දියාවේ මහාරාෂ්ට්‍ර ප්‍රදේශයේ ඉපදුණු සුබාෂ් palekar කියන ප්‍රායෝගික ගොවියා අපිට ක්‍රමයක් ඉදිරිපත් කරලා තියෙනවා මේ මහ පොළොවේ නැති වෙලා තියෙන ජීවීන්ට එහෙම නැත්නම් මහ පොළොවේ ඉඳලා තරම් සේවයක් කරන ජීවීන්ට අවශ්‍ය කරන පරිසරය සකසලා දෙන්න ඉතාමත් වටිනා ක්‍රමයක්. අද Lesliesagro වීඩියෝ තුලින් අපි අදහස් කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ ඔබට ඒ ක්‍රමවේදය එහෙම නැත්නම් මේ මහ පොළොවේ ඉන්න ජීවීන්ව අපි කොහොමද නැවතසරයක් පෝෂණය කරලා ඒ මහ පොළොවේ නැති වෙච්ච පණ එහෙම නැත්නම් මේ සුද්ධ ජීවීන් ආපස්සරයක් මේ මහ පොළොවට එකතු කරන්නේ කොහොමද කියන ක්‍රමය තමයි අද Lesliesagro වීඩියෝ තුලින් ඔබට ඉදිරිපත් කිරීම බලාපොරොත්තු වෙන්නේ. අපි වගාවේදී විශේෂයෙන්ම කතා කරන ප්‍රධාන මූලද්‍රව්‍ය ඒ කියන්නේ නයිට්‍රජන්, ෆොස්ෆරස්, පොටෑසියම් වගේම අපිට අවශ්‍ය කරන තවත් සූත්‍ර මූලද්‍රව්‍ය රාශියක් තියෙනවා මේ වගාවකට එහෙම නැත්නම් අපි කරන වගා කරන භෝගයකට අවශ්‍ය කරන. ඒ දේවල් අපි පොළොවට ලබා දුන්නාම ඒක අපි ගොඩක් වෙලාවට ලබා දෙන්නේ ගසකට උරා ගන්න පුළුවන් එහෙම නැත්නම් භෝගයකට උරා ගන්න පුළුවන් මාධ්‍යයකින් නෙමෙයි. මම එහෙම අදහස් කරන්නේ උදාහරණයක් ගත්තම අපි නයිට්‍රජන් ගත්තොත් අපිට නයිට්‍රජන් කියන එක නයිට්‍රජන් හැටියටම නෙමෙයි ගහකට උරා ගන්න. ඒක නයිට්‍රයිට් නයිට්‍රේට් වගේ පරිවර්තනයක් වෙලා ගහකට උරා ගන්න මට්ටමකටපත් වුණාට පස්සේ තමයි ගහට උරා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් අපි මේ යොදන පොහොර කාබනිකව වේවා රසායනිකව වේවා එම පොහොර ගහකට උරා ගන්න පුළුවන් මට්ටමකට පරිවර්තනය කරන්න මේ සුද්ධ ජීවීන් කියන එක මේ මහ පොළොවේ ඉන්න ඕන. ඉතින් අපි හැම වෙලේම උත්සාහ කරන්න ඕනේ මේ සුද්ධ ජීවි ගහණය වැඩි කෙරුවොත් අර මම මුලින් කිව්වාගේ ඉන්දියාවේ සුබාෂ් palekar කියන ඒ ගොවි මහත්මයා කියන දේ තමයි ශුන්‍ය මූල්‍ය ගොවිතැන. එහෙම නැත්නම් zero budget farming කියන එක. ඒ කියන්නේ අපි ඇත්තටම මේ මහ පොළොවේ ඉන්න සුද්ධ ජීවි ප්‍රමාණය වැඩි කරුවොත් එහෙම අපිට පුළුවන් යෙදුමක් නැතුව ඒ සුද්ධ ජීවීන්ගෙන් අපිට අවශ්‍ය කරන ඒ පොළොවේ තියෙන පෝෂණය ගහකට උරා ගන්න පුළුවන්. එහෙම නැත්නම් භෝගයට උරා ගන්න පුළුවන් බවට පරිවර්තනය කරලා ඒ හරහා අපිට මේ ගොවිතැන කාබනිකව කරන්න පුළුවන්. අපි මුලින්ම හඳුනා ගනිමු මේ සුබාෂ් palekar මහතා මේ ජීවමුත්‍රම් කියන එක හදාගන්න මොනවාද භාවිතා කරන්න කියලා තියෙන අමුද්‍රව්‍ය සහ ඒවල ප්‍රමාණවල අපි කොහොමද ගන්න ඕනේ කියලා. මුලින්ම මේකෙදි අපි පාවිච්චි කරනවා ගොම. ගොම කියන එකෙත් අපි මේකෙදි පාවිච්චි කරන ගොම එකේ විශේෂත්වයක් තියෙනවා. ඒක තමයි අපි පාවිච්චි කරන්නේ සාමාන්‍ය උලා කාල. අපි උදාහරණයක් කියනවා මේ සාමාන්‍ය භාවිතයේදී අපි කියන දේ තමයි උලා කාල හැදෙන අපි බටු හරක් කියලා කියන්නේ. අන්න ඒ වගේ හරකෙක්ගෙන් ඒ වගේ ගවයෙක්ගෙන් අපි ගන්න පොහොර තමයි අපි මේකෙදී භාවිතා කරන්නේ අමුගොම හැටියට. ඒකෙන් අපි කිලෝ 10ක ප්‍රමාණයක් අපි පාවිච්චි කරන්න ඕන. ඊට පස්සේ අපි පාවිච්චි කරන දේ තමයි ගව මුත්‍රා. මේකෙදී අපිට අවශ්‍ය වෙනවා ගව මුත්‍රා ලීටර් 4ක්. ඒ වගේම අපි මේකෙදී පාවිච්චි කරනවා සාමාන්‍ය පෝෂණයේ පිරුණු පස්. ඒකින්ද අපි අදහස් කරන්නේ සාමාන්‍යයෙන් හොඳ පෝෂණයක් තියෙන තැනකින් ගන්න කැට නැති කුඩු මට්ටමේ අපිට ගන්න පුළුවන් පස් ප්‍රමාණයක් අපිට අවශ්‍ය වෙනවා. එතකොට ඊළඟට අපිට අවශ්‍ය වෙනවා රනිල භෝගයකින් අපි ලබා ගන්න පිටි. උදාහරණයක් ඇටියට අපිට පාවිච්චි කරන්න පුළුවන් පරිප්පු පිටි, එහෙම නැත්නම් කඩල පිටි, මූම් පිටි, කව්පි පිටි, ඒ වගේ රනිල භෝගයකින් ලබා ගන්න පිටි වර්ගයක් අපි මේකට පාවිච්චි කරන්න ඕනේ. ඊට පස්සේ අපි පාවිච්චි කරන දේ තමයි මොලෑසස්. එහෙම නැත්නම් මොලෑසස් කියන එක හොයාගන්න අමාරු නම් අපිට ඒකට ආදේශකයක් හැටියට පාවිච්චි කරන්න පුළුවන් සක්කර, එහෙම නැත්නම් රතු සීනි. ඉතින් ඔය අමුද්‍රව්‍ය ටික මම ආයෙසරයක් කියන්නම්. මේකදී අපි පාවිච්චි කරන අමුගොම කිලෝ 10ක්, ඒ වගේම ගව මුත්‍රා ලීටර් 4ක්, හොඳ පස්, මතු පිට පස්, එහෙම නැත්නම් ගොඩාක් හොඳයි අපිට පාවිච්චි කරන්න පුළුවන් නම් Vermicompost වගේ දෙයක්. ඒ මතු පිට පස් වලින් අපි කිලෝ 3ක් පාවිච්චි කරනවා.
ඊට අමතරව මොලෑසස් හරි සීනි මාධ්‍යයක් මම කිව්වාගේ සක්කර එහෙම නැත්නම් රතු සීනි අපි ඒකට කිලෝ 2ක් පාවිච්චි කරනවා. ඉතින් ඕක තමයි අපිට මූලිකවම අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ටික. ඔබට මේ තිරේ දිස්සෙනවා අපි මේකට සාමාන්‍යයෙන් පාවිච්චි කරන අමුද්‍රව්‍ය ටික. එතකොට මේ තියෙන අමුද්‍රව්‍ය අපිට පහසුවෙන්ම හොයාගන්න පුළුවන්. අපිට මේකට ආදේශ තියෙනවා මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපිට මොලෑසස් වෙනුවට රතු සීනි එහෙම නැත්නම් සක්කර පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට මුලින්ම අපි මේ අමුද්‍රව්‍ය ටික තෝරා ගන්න ඕන. අපි මේ රූපසටහන වල ඔබට පේන විදිහට අපි සාමාන්‍යයෙන් අපි මේකෙදී අපි පාවිච්චි කරන්න යන්නේ ලීටර් 200ක ප්‍රමාණයක් හදාගන්න තමයි අපි මුලින් කියපු අමුගම කිලෝ 10ක් ගව මුත්‍රා ලීටර් 4ක් මතු පිටපස් එහෙම නැත්නම් පෝෂණය පිරුණු තැනකින් අපි අරගත්තු පස් එකේ කිලෝ 3ක් ඒ වගේම සක්කර එහෙම නැත්නම් රතු සීනි එහෙම නැත්නම් මොලෑසස් කිලෝ 2ක් ඒ ප්‍රමාණවල ටික අරගෙන අපි ඒ හැම දෙයක්ම මේ පාවිච්චි කරන මේ ප්‍රමාණවල අපි හඳුන්වලා දීලා තියෙන්නේ ලීටර් 200ක ජීවමුත්‍රම් හදාගන්න. එතකොට මේ ලීටර් 200ක් කියන්නේ සාමාන්‍යයෙන් අපිට අක්කරයක තියෙන භෝග ප්‍රමාණයකට මේක ප්‍රමාණවත්. එතකොට ඔබ පාවිච්චි කරන ප්‍රමාණවල මේ අනුපාතයට අරගෙන අපි පාවිච්චි කරන ඉඩ අනුව ඔබට පුළුවන් මේක ලීටර් 20ක්ද ලීටර් 50ක්ද ලීටර් 100ක්ද ඒ වගේ තමන්ට අවශ්‍ය කරන ප්‍රමාණයට මේක අනුපාතයක් හැටියට අරගෙන ඒ මිශ්‍රණය හදාගන්න. එතකොට අපි අවශ්‍ය කරන දේවල් ටික මේ පේන හැටියට මේ රූපසටහන ඔබ දකින්න විදිහට අපි හැම දෙයක්ම මේ එකට කලවම් කරලා අපිට මේක අනුපාතේ දාන්න පිළිවෙලක් නැහැ. අපිට පුළුවන් ඕන පිළිවෙලකට මේක දාන්න. ඒ දාලා අපි ඊට පස්සේ කරන්නේ ඉතුරු ප්‍රමාණය මේ වතුර ලීටර මේ ඔබ පේන මේ කෑන් එකේ වතුර ලීටර 200 දක්වා අපි වතුර පුරව ගන්නවා. ඊට පස්සේ මේක හොඳින් කලවම් කිරීම කරන්න ඕන. මේ පේන වගේ අපි සාමාන්‍ය ලී දණ්ඩක් වගේ දෙයක් භාවිතා කරලා අපිට පුළුවන් සාමාන්‍යයෙන් මුලින්ම මේක මිශ්‍රණ කරගන්න ඕන. ඊට පස්සේ අපි දවස් දෙකක් යනකම් ඒ කියන්නේ පැය 48ක් යනකම් මේක උදේ හවස ඒ කියන්නේ සාමාන්‍ය අපි දවස් දෙකක් තමයි පැය 48ක් කියන්නේ. අපිට මේක එතකොට 4 සැරයක් හැම දවසකම උදේ හවස ඊළඟ දවසේ උදේ ඊට පස්සේ හවස ඒ වගේ මේක මේ පේන විදියට අපිට කලවම් කර ගැනීම සිද්ධ කරන්න ඕන. එතනින් පස්සේ අපිට දවස් 48න් පැය 48න් පස්සේ අපිට පුළුවන් මේක ශේෂ්ත්‍රය සඳහා භාවිතා කරන්න. මේ රූපසටහනේ තියෙන සාමාන්‍යයෙන් ඔබට පුළුවන් මේක පෙරලා අරගෙන ස්ප්‍රේයර් එක මාර්ගයෙන් ගස්වල කොළත් එක්කම තෙමෙන්න පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් සරල මල් බාල්දියකින් හරි එහෙම නැත්නම් කුඩා භාජන කරන එහෙම නැත්නම් පොල් කට්ටකින් හරි අපිට පුළුවන් මේක අපේ ශේෂ්ත්‍රයේ යොදන්න. එතකොට මේ හදාගන්න මිශ්‍රණය අපිට සාමාන්‍යයෙන් දවස් 7ක් වගේ ප්‍රමාණයක් උපරිම තියාගන්න පුළුවන්. අපි ඊට ඉස්සෙල්ලා මේක භාවිත කරලා අවසන් කරන්න ඕනේ. අපි තියාගන්න කාලේ වැඩි නම් අපිට සිද්ධ වෙනවා නැවතත් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ උදේ හවස මේක කලවම් කිරීමක් කරන්න. මොකද මේකේ තියෙන බැක්ටීරියා ක්‍රියාකාරීත්වයට අවශ්‍ය කරන ඔක්සිජන් ප්‍රමාණය ලබා දෙන්න තමයි අපි මේ කලවම් කිරීම සිද්ධ කරන්නේ. ඉතින් වැඩියෙන්ම හොඳ මේක පැය 48ක් අපි මේ විදිහට හදලා පැය 48 ගත වෙලා අවසන්යේදී අපේ ශේෂ්ත්‍රය භාවිතා කරනවා. ඉතින් ඔබට දැන් පේනවා මේ ක්‍රමය ඉතාමත් සරල ක්‍රමයක්. ඒ වගේම මේ ක්‍රමය මගින් අපිට පුළුවන් මේ මහ පොළොවේ ඉන්න මම හැමදාම කතා කරන්නේ විශේෂයෙන් මේ ගැඩවිල් පණුව ගැන. ඒ කියන්නේ ගැඩවිල් පණුවන්ගෙන් පෝර හදන එක ගැන. අපිට මේ කෘතිමව ගැඩවිල් පණුවන්ගෙන් පෝර හදන්න සිද්ධ වෙලා තියෙන එක හේතුව තමයි මේ පරිසරයේ ගැඩවිල් පණුවන්ට ජීවත් වෙන්න තරම් සුදුසු පරිසරයක් නොවීම. ඉතින් අපිට මේ විදියට මේ පරිසරයේ තියෙන සුද්ධ ජීවි ප්‍රමාණය වැඩි කෙරුවොත් ඒක ගැඩවිල් පණුවන්ටත් හොඳ වාසස්ථානයක් වෙනවා. ඉතින් අපිට කවදාරි දවසක මේ ගැඩවිල් පණු ගහනේ ආපෝසරයක් මේ මහ පොළොව ඇති කරන්න පුළුවන් වුණොත් අපිට ඇත්තටම පෝර යොදන්න නැතුව අපේ වගා කිරීමේ හැකියාව තියෙනවා. මොකද පෝර ටිකත් එතකොට මේ ශේෂ්ත්‍රය තුරම හැදෙනවා. ඉතින් ඒ ගැඩවිල් පණුවන්ටත් විශාල පහසුවක් තමයි මේ වගේ පරිසරයක ඉන්න එක. මේ වගේ පෝෂණය පිරුණු එහෙම නැත්නම් මේ වගේ සුද්ධ ජීවීන් පිරුණු පරිසරයක ඉන්නකොට ඒ පරිසරයට වැටෙන කාබනික දේවල් ටික ගැඩවිල් පණුවන්ට අවශ්‍ය කරන විදිහට එහෙම නැත්නම් ගැඩවිල් පණුවන්ට ආහාරයට ගන්න පුළුවන් මට්ටමට පරිවර්තනය කරලා දෙන්නේ මේ සුද්ධ ජීවී. ඉතින් එහෙම පරිසරයක් හදන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ වගේ ජීවමුත්‍රම වගේ පොහොර එකක්. එහෙම නැත්නම් ඒ සුද්ධ ජීවී ගහනය අපිට මහ පොළොවට එකතු කරන්න පුළුවන් නම් එතකොට අපිට පුළුවන් මේ මහ පොළොව සස්ත්‍රීක කරගන්න. Leslies Agro YouTube channel එක සමග එක්ව ඔබට ස්තුතියි. අපගේ නවතම වීඩියෝ ලබා ගැනීම සඳහා අපගේ Leslies Agro YouTube channel එක subscribe කර bell icon එක බීමින් ඔබට පුළුවන් අපගේ අලුත්ම වීඩියෝ ලබා ගන්න. ඔබට සුබ දවසක්.